දවසක් ඔයාලට වෙනස් වර්ග තුනක් එක වගේ වුණාට. බලමුකෝ අපි මෙයාලා කවුද කියලා. ලස්සන හොට් ලිප්ස් ගහක් තියෙනවා. ඊට පස්සේ මිස්ටික් ගහක් තියෙනවා මල් දෙකක් එක්ක. ආයෙ තියෙනවා ප්‍රින්සස් අමාලියා ගහක්. මෙන්න මේ ගස් ටිකම තමයි ඔයාලට දෙන්නේ. මේ ගස් තුනම තමයි එක වගේ වුණාට මෙයාලා පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. වර්ග හදාගන්න බෝ කරගන්න කෙනෙකුට නම් හොඳම පැකේජ් එකක් තමයි මේ එකම තැනකින් ගන්න. මෙන්න මේ මිස්ටික් ගහ දෙන්න පුළුවන් ඔයාලට. ඒ වගේම මේ ගස්ම තමයි ඔයාලට දෙන්නේ. ඒ වගේම මෙන්න මේ මල් තුනක් එක්ක ප්‍රින්සස් අමාලියා කට් කරන්න පුළුවන් ගහ දෙන්න පුළුවන්. ආයෙ තියෙනවා මේ මලක් එක්ක පළවෙනි මලත් එක්ක මේ හොට් ලිප්ස් ගහ. ඔන්න එයාවත් කට් කරගන්න පුළුවන්. පැළ බෝ කරගන්න කෙනෙකුට නම් හොඳ චාන්ස් එකක්. මේ ගස් තුන දෙන්න පුළුවන් ඔයාලට 3700කට..